දුවල පුතාලා මම අද ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ කුරක්කන් කැඳ එකක් සාදා ගන්නවා විදිය. කුරක්කන් කැඳ සෑදීමට අවශ්‍ය දේවල් බලන්න කලින් රතු පාට පල්ලෙහායින් තියෙන බටන් එක ඔබන්න. එතකොට තමයි අපිව දිරිමත් වෙන්නේ. කුරක්කම් ග්‍රෑම් 200යි, තවුහා ග්‍රෑම් 100යි, රසපදමට ලුණු, පොල් ගෙඩියක මිටි කිරි සහ දිය කිරි. වතුර සුවල්පයක්. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. අපි කුරක්කම් පිටි ටික භාජනයකට දාගත්තා ගොල කැට සෑදීම සඳහා. මේ විදිහට තමයි ගොල කැට සාදන්නේ. වතුර ටික ටික දාලා මෙන්න මේ විදිහට ගොල කැට සාදා ගන්න. අතින් අත ගග. අපි කුරක්කන් කැඳ සෑදීම සඳහා අට්ටියකට දිය කිරි ටික දාලා ලිපේ තියෙනවා. තවුහල් ටික දාගත්තා. විනාඩියකට විතර පස්සේ මේ තියෙන්නේ අපි හදාගත්ත කුරක්කන් ගොල ගැට. මේවා දැන් කැඳ එකට දාන්න ඕන. හැඳි ගගා කුරක්කන් ගොල කැට ටික දා ගන්න ඕන. නැත්තම් එක ගොටියට හැදෙනවා. රසපදමට ලුණු දා ගන්නවා අපි. අපි මේ කැඳයකට සීනි දාන්නේ නැහැ. ඒ මොකද මතයක් තියෙනවා කැඳ වලට සීනි දැම්මම ගුණයෙන් අඩු වෙනවයි කියලා. ඒ නිසා සීනි දාන්නේ නැහැ. දැන් පිටි කිරි ටික එකතු කරා. තමන්ට කැමති නම් තමන් සීනි දාගත්තට කමක් නැහැ. කිතුල් හකුරු කෑල්ලක් එක්ක තමයි කැඳ බොන්න ඕන. පොල් කිරි දැම්මහම උක්කු වෙන ගතිය පේනවා නම් වතුර ටිකක් දාගත්තට කමක් නැහැ. දැන් අපි මේ කැඳ එක බා ගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත කුරක්කන් කැඳ එක. විනාඩි 10ක් විතර ගියන් පස්සේ තමයි අපි මේක ලිපෙන් බාගත්තේ. දුවල පුතාලා දකින්න ඇති අපි කුරක්කන් කැඳ එක හදාගත්තා. කුරක්කන් ආහාරයට ගත්තයින් පස්සේ අක්ෂි ශක්තිමත් වෙනවා. දත් ශක්තිමත් වෙනවා. බබාලා හම්බෙන්නේ නැත්තන්ට ගොඩාක් හොඳයි. අරස සමාරු එහෙම තියන අයටත් ගොඩක් හොඳයි. ඒ වගේ ගොඩාක් ගුණවත් ආහාරයක්. ඉතින් ඕගොල්ලෝ දකින්න ඇති කුරක්කන් කැඳ හදා ගන්නවා. මේ විදිහට කුරක්කන් කැඳ හදාගත්තට පසු දියාරු ගතිය අඩු නම් ඝනකම වෙලා නම් නටන උණු වතුර ටිකක් දාලා තුනී කරගත්තට වරදක් නැහැ. තවත් කෑම වේලකින් දූල පුතාලා පසුව හමු වෙමු. දූල පුතාලට බුදු සරණයි දෙවි පිහිට.